ක්‍රියා 12 වෙනි පරිච්ඡේදයට හරවා ගනිමු. ආමෙන්. ක්‍රියා පොත 12 වන පරිච්ඡේදය. காலத்திலே ஏரோது ராஜா சபையிலே சிலரை துன்பப்படுத்த தொடங்கி ஜோவானுடைய சகோதரனாகிய யாக்கோபை பட்டணத்தாலே கொலை செய்தான். ඒ කාල පමණේදී හේරෝත් රජ සභාවේ සමහරට පීඩා කරන්නට අත දිගු කළේය. ඔහු යොහාන්ගේ සහෝදර යාකෝබ් කඩුවෙන් මැරුවේය. அது யூதருக்கு பிரியமா இருக்குது என்று கண்டு பேதுருவையும் பிடிக்க தொடர்ந்தான். அப்பொழுது புளிப்பில்லாத அம்ப பண்டிகை நாளாய் இருந்தது. ඊට යුදෙවරුන් ප්‍රසන්න බව දැක ඔහු පේත්‍රස් ඇල්ලුවේය. ඒ කාලේ මුහුණුමුසු රොටි කන දවස්ය. அவனை பிடித்து சிறைச்சாலையில் வைத்து பஸ்கா பண்டிகைக்கு பின்பு ஜனங்களுக்கு முன்பாக அவனை வெளியே கொண்டு வர வேண்டும் என்று எண்ணி அவனை காக்கும்படி வகுப்புக்கு 4 போர் சேவர்களை ஏற்படுத்தி 4 வகுப்புகளிலே வசமாக ஒப்புவித்தான். ඔහු අල්ලා හිරගෙයි තබා පාස්කු මංගලෙන් පසු සෙනඟ ඉදිරියට පිටතට ගෙනෙන්නට සිතා හේවායින් 4 දෙනෙකු බැගින් ඇති කාණ්ඩ 4කට ඔහු රැකවල් කරන්නට බාර දුන්නේය. அப்படியே பேதுரு சிறைச்சாலையிலே காக்கப்பட்டிருக்கையிலே சபையார் அவனுக்காக தேவனை நோக்கி ஊக்கத்தோடு ஜெபம் பண்ணார்கள். එබැවින් පේත්‍රස් හිරගෙයි රැකවල් කරන ලද්දේය. නමුත් සභාව ඔහු දෙසා දෙවියන් වහන්සේ රුද්දාක්ම යාඥා කළෝය. එරේද அவனை வெளியே கொண்டு வரும்படிக்கு குறித்த நாளுக்கு முதல் நாள் ராத்திரியிலே பேதுரு 2 சங்கிலியாலும் கட்டப்பட்டு 2 சேவர்கள் நடுவிலே நித்திரை பண்ணி கொண்டிருந்தான். காவல் காக்கிறவர் வாசலிலே முன்னிருந்த சிறைச்சாலையிலே காத்து கொண்டிருந்தார்கள். හේරොත් ඔහු පිටතට ගෙනෙන්න සිටියදාට ප්‍රථම රාත්‍රියේ පේත්‍රස් දම්වැල් දෙකකින් බඳිනු ලැබ හේවායන් දෙදෙනෙකු මැද නිදා උන්නේ රැකවලු දොර ඉදිරියේ හිරගේ රැක සිටියෝය. அப்பொழுது கர்த்தருடைய தூதன் அங்கே வந்து நின்றான். அறையிலே வெளிச்சம் பிரகாசித்தது. அவன் பேதுருவின் விலாவிலே தட்டி சீக்கிரமா எழுந்திரு என்று அவனை எழுப்பினான். உடனே சங்கிலிகள் அவன் கையில் இருந்து விழுந்தது. එවිට ස්වාමීන් වහන්සේගේ දූතයෙක් ඔහු ළඟ සිටියේය. ආලෝකයක් කාමරෙහි බැබළුනේය. ඔහු පේත්‍රස්ගේ ඇලයට ගසා ඔහු පුබුදුවමින් ඉක්මනින් නැගිටින්නයි කීයේ. ඔහුගේ දම්වැල් අත්වලින් ගැලවි වැටුනේය. தூதன் அவனை நோக்கி அவன் அறையை கட்டி உன் பாதரட்சிகளை தொடுத்துக்கொள் என்றான். அவன் அந்த படியே செய்தான். தூதன் பின்னும் அவனை நோக்கி உன் வஸ்திரத்தை போர்த்து கொண்டு என் பின்னே வா என்றான். දූතයා ඔහුට කතා කොට ඉංගටිය බැඳ වහන් දමා ගනින්නයි කීවේය. ඔහු එසේ කළේය. නුඹේ සලුව ඇඟලාගෙන මා පස්සේ වරෙන්නයි ඔහුට කීවේය. ඔහු පිටත්ව ඔහු පස්සෙන් ගියේය. சிறைச்சாலையிலே 4 காவல் காக்கப்பட்டு நிறுத்தப்பட்டான். පේත්‍රස් හිරගෙදරේ 4 දෙනෙක් හේවායන් ඔවුන් රැකවල් සිටියා. 4 குரூப் කණ්ඩායම් 4ක් 4 குரூப் செட்டாய் நிற்கிறார்கள். ඔවුන් කණ්ඩායම් වශයෙන් ඔවුන් සිටින්නෝය. அப்படி நிற்கும் பொழுது එහෙම ඉද්දී பேதுரு நல்ல தூக்கத்தில் இருந்தான். පේත්‍රස් හොඳට නිදාගෙන ඉන්නවා. கடல்லே புயல் வீசின பொழுது මුහුදේ කුණාටු ආවිතදී சேஷர்கள் புலம்புகிறார்கள். ගෝලයන් බැලපෙනවා. ஆண்டவரே நாங்கள் மடிய போகிறோம். ස්වාමිනේ අපි මඩින් ලබන්ට යන්නෙමෝ. இயேசு நல்லா தூங்கி கொண்டு යේසුස් වහන්සේ උදට නිදාගෙන සිටියා. இயேசு தூங்கி கொண்டு කියන්නේ යේසුස් වහන්සේ නිදාගෙන සිටියා. 4 காவல் காத்து මේ කණ්ඩායම් 4 දෙනෙක් රැකවල් කරලා பக்கத்துல 2 சேவகர் காவல்காரரை வைத்து ඔහු ළඟින්ම හේවායින් දෙදෙනෙකු තබමින් கையையும் காலையும் சங்கிலில கட்டி இருக்கிறார்கள். පේත්‍රස්ගේ අත්පා දම්වැල් වලින් බැඳලා තිබුණා. பேதுரு நல்லா தூங்குறான். පේත්‍රස්ට හොඳට නිින්ද. உங்களுக்கு முடியுமா? ඔබට පුළුවන්ද? நாளைக்கு பண்டிகை, හෙට මංගල්‍ය, நாளைக்கு வெளியில கொண்டு வர போறார்கள். හෙට පිටතට ගෙනෙන්න යනවා. செய்வார்கள் என்று தெரியாது. මොනෝද කරන්ට යන්නේ කියලා දන්නේ නැහැ. அல்லறிந்து கொல்லுவார்களா? ගල් ගසලා මරයිද? அல்லது අம்பு அறிந்து கொல்லுவார்களா? නැත්නම් ඊතලයෙන් මරයිද? வெட்ட போறார்களா? කපන්න යනවද? ஒன்றுமே தெரியாது. කිසිවක් දන්නේ නැහැ. ஆனால் அவனோ நல்ல தூக்கம். නමුත් ඔහු නම් හොඳට නිදාගෙන හිටියා. நல்ல தூக்கம். කියන්නේ හොඳට නිදාගෙන හිටියේය. கர்த்தருடைய கிருபை. ඒක තමයි ස්වාමීන් වහන්සේගේ කරුණාව. நாங்கள் கடந்து போகும்போது ප්‍රශ්නය තුළ අපි ගමන් කරද්දී ஆத்மா அமைதியா இருப்பது අපගේ ආත්මය නිහඬව තිබීමයි கிருபை. මහත් වූ කරුණාව. කියන්නේ මහත් වූ කරුණාව. ආමෙන්. எங்களுடைய ஆத்மாவை நாங்கள் கண்ட்ரோல் பண்ண, எங்களுடைய ஆத்மாவை நாங்கள் காத்துக்கொள்ள முடியுமா இருந்தால் අපගේ ආත්මය අපි ආරක්ෂා කරගන්න පුළුවන් නම් அங்கேதான் சமாதானம் இருக்கு. එහිදී තමයි සමාදානිය තිබෙන්නේ. அதான் பேதுரு சொல்லுகிறார். ඒක තමයි පේත්‍රස් කියන්නේ. பிரியமானவனே, ප්‍රේමවන්තය, ஆத்மா வாழுறது නුඹගේ ආත්මය සඵලවන්නාක් මෙන් ஆத்மம் வாழ்ந்து சுகித்திருப்பாய். නුඹ සියල්ලේදී සුවසේ සිටින්නේය. ஆத்மாவுல சமாதானம் முதலாவது தேவை. අපගේ ආත්මෙදී ප්‍රථමයෙන් සමාදානය අවශ්‍යයි. தூங்கிக்
கொண்டிருந்த ඔහු பொழுது නිදාගෙන සිටිය විටදී காவல்காரர் காத்து கொண்டிருக்கிறார். රැකවුන් රැකවල් කරමින් සිටියා. தேவதூதன் அந்த இடத்துல வருது. දේවදූතයා එම ස්ථානයේ පැමිණෙනවා. தேவதூதன் வந்தவுடனே දේවදූතයා ආවම பாருங்க அங்கே தேவதூதன் அந்த அறையில வந்தோடனே பெரிய ஒரு வெளிச்சம் பிரகாசித்தது. දේවදූතයා ඒ කාමරයට ආව මහත් වූ ආලෝකයක් විහිදුණා. இப்ப 4 16 பேர் நிறைக்கு நிக்கிறாங்க. දැන් 4 දෙනෙක් සිරගත ළඟ සිටිනවා. இவரோட 2 காவலாளர் 2 பக்கத்துல நிக்கிறாங்க. දැන් පේත්‍රස් සමග රැකවුලන් දෙදෙනෙකුත් සිටිනවා. 18 பேர் ஒரு ஆளை காக்குறாங்க. බලන්න 18 දෙනෙක් එක්කෙනෙක්ව රැකවල් කරනවා. ஒரு மீன்காரனப்பா මසුන් අල්ලන කෙනෙක්. அவனுக்கு அடிபடாம தெரியாது. அடிபடாம தெரியாது. ඔහුට ගා ගන්නත් දන්නේ නැහැ. வீரன் அல்ல. සටනේ හේවායක් නොවේ. ஆயுதம் இல்ல. අතේ ආයුධයක් නැහැ. கட்டி வச்சிருக்காங்க. බැඳලා තබලා තිබෙනවා. 16 பேர். ඒ සමග 16 දෙනෙක්. அவரோட 2 பேர். ඒ සමග ඔහු ළඟ දෙදෙනෙක්. அப்ப எரேது ராஜாக்கு தெரியும். හේරොත් රජතුමා දන්නවා. பேதுருக்குள்ள ஒரு பெரிதான வல்லமை இருக்கு. පේත්‍රස් තුල මහත් වූ බලයක් තිබෙනවා. காவல்களையும் சங்கிலிகளையும் உடைக்க கூடிய வல்லமை உண்டு. රැකවල් දන්වල් කඩන්න පුළුවන් බලයක් තිබේ. எனக்குள்ள பெரிதான ஒரு කියන வல்லமை. මාතුල මහත් වූ බලයක් තිබේ. சங்கிலிகளை உடைக்கிற வல்லமை. දන්වල් කඩන්නා වූ බලය. ஆமென். ආමෙන්. நாங்க சாதாரணமானவர்கள் අපි அல்ல. සාමාන්‍ය අය නොවේ. ஏன் சாதாரணமா இருக்கிறோம்? ඇයි අපි සාමාන්‍යයෙන් සිටින්නේ? வாய்களை நாங்கள் மூடி வைத்திருக்கிறோம். අපගේ මුඛය අපි වසාගෙන ඉන්නෙමු. You understand? ඔබට තේරෙනවද? ரைட், நாங்கள் சாதாரணமானவர்கள் அல்ல. අපි සාමාන්‍ය අය නොවේ. இவ்வளவு காவல் காத்திருக்கும் பொழுது මෙච්චර රැකවුන් රැකවල් කරගෙන ඉද්දී சமாதானம் இருந்தது. ඔහු තුල සමාදානය තිබුණා. எப்படி என்ன நடந்ததுன்னு சொன்னா මොනවද සිදුුනේ නම් சபை தொடர்ந்து ஜெபம் பண்ணிட்டு සභාව උදක්ම යාඥා කරමින් සිටියා. சபை தொடர்ந்து ஜெபம் කියන්නේ பண்ணிட்டு සභාව උදක්ම අක්කන්ට යාඥා කරමින් සිටියෝය. ஆமென். ආමෙන්. அப்ப யாருடைய கடமை? එහෙනම් කාගේ වගකීමද? சபையை உயர்த்துவது, සභාව ඉසවීම, சபையை தாங்குவது සභාව දරා ගැනීම யாருடைய கடமை? කාගේ වගකීමද? சபையினுடைய கடமை. සභාවේ වගකීමයි. ஆமென். ආමෙන්. சபை தொடர்ந்து ஜெபம் பண்ணிட்டு සභාව අක්කන්ට උදක්ම යාඥා කළා. பேதுரு கட்டிலே இருக்கிறான். පේත්‍රස් ඇඳේ සිටිනවා. பேதுருக்கு தெரியும் தன் சுய பலத்தினாலே ஒன்றும் செய்ய முடியாது. පේත්‍රස් දන්න තමාගේ ශ්‍රේ ශක්තියෙන් කිසිම දෙයක් කරන්නට බෑ. 4 கதவுகள் போடப்பட்டிருக்கு. 18 දෙනෙක් දොරවල් 4ක් වසා තිබෙන්නේය. அதுக்குள்ளே ஒரு காவல். ඒ තුල ඒ අතර තුලම රැකවලුන් கட்டப்பட்டிருக்கிறான். දන්වල් වලින් බැඳ තිබෙනවා. எனக்கு ஒன்றுமே செய்ய முடியாது. මට කිසිවක් කරන්නට බෑ. அவனுக்கு தெரியும் ඔහු දන්නවා எனக்கு ஒன்றுமே මට කිසිවක් කරන්නට බෑ. ஆண்டவரே ස්වාමිනී நீர் ஏதாவது செய்யும். ඔබ වහන්සේ යමක් நான் කරන්න. உம்மை மாத்திரம் நம்பி මම ඔබ වහන්සේ පමණක් විශ්වාස කර සිටින්නෙමි. Let me sleep, let the Lord work. මම නිදාගෙන සිටින්නම් ස්වාමීන් වහන්සේ ක්‍රියා Let කරපදින්. me sleep, let the Lord කියන work. මම නිදාගෙන සිටියදී උන්වහන්සේ ක්‍රියා කරන සේක්වා. Hallelujah. හලෙලූයා. Hallelujah. හලෙලූයා. இப்ப தேவனே ஓயாமல் Then- சபை எழுப்பிக் கொண்டே இருக்கிறது. දැන් දෙවියන් වහන්සේව නිකන් ඉන්න දෙන්නේ නැතුව සභාව පුබුදුවන්ගෙන් නැගිටවමින් සිටිනවා. அப்ப சபை 24 மணித்தியாலம் அக்கினியா இருக்க வேண்டும். සභාව පැය 24ම ගින්නක් මෙන් සිටින්නට ඕනේ. அப்படி சொல்லுங்க, 24 மணித்தியாலம் அக்கினியா இருக்க ළඟ வேண்டும். සිටිනකට තට්ටු කරන පැය 24ම ගින්නක් මෙන් සිටින්න ඕන. நீங்கள் அக்கினியா இருந்தால் ඔබ ගින්නක්ව සිටියා නම් தரிசனம் சும்மாயே நிறைவேறும். දර්ශනෙන් ඉබේටම ඉටු වේවි. சொல்லுங்க, தரிசனம் சும்மாயே நிறைவேறும். දර්ශනේ ඉබේටම ඉෂ්ට වෙයි. நான் என்ற தேவைக்காக உபவாசித்து ஜெபிக்கிறேன் என்றால் මම මාගේ අවශ්‍යතාවය නිදහසට යාඥා කරනවා කියලා නෙවෙයි. ජெபிக்கும் பொழுது ඔබ සභාව වෙනුවෙන් தேவன் යාඥා உங்கள் කරදී காரியத்தை கவனித்துக் දෙවියන් වහන්සේ ඔබගේ කාරණා බලා ගන්නසේක. ஆமென். ආමෙන්. தாவீது தேவனை குறித்து பக்தி வைராக்கியம் දාවීද් දෙවියන් වහන්සේ කෙනෙක් භක්තිවන්තකම ජොලිතව සිටියා. இருதயத்துக்கு ஏற்றவனாய் இருக்கிறான். ස්වාමීන් වහන්සේ කිව්වා මාගේ හදවත ප්‍රසන්න වූ තැනැත්තේය. நான் அவனை வீட்டை கட்டி முடிப்பேன். මම ඔහුගේ නිවස ගොඩනගා නිම කරමි. ஆமென். ආමෙන්. ஹalleluya. හalleluya. நான் அவனுடைய வீட்டை கட்டுவேன். ළඟ සිටිනවන් කියන මම ඔහුගේ නිවස ගොඩනගමි. ஒருவனுடைய வீட்டை கட்டாராயில் கற்றவன் பாடு விருதா. ස්වාමීන් වහන්සේ කෙනෙක්ගේ නිවස ගොඩනැගුවේ නැත්නම් ගොඩනගන තැනැත්තාගේ සියලු දෙම නිෂ්ඵලයි. ஹalleluya. හalleluya. ஹalleluya. இங்கே நாங்கள் பார்க்கிறோம். මෙහිදී අපි බලන්නෙමු சபையார் ஜெபித்த பொழுது සභාවේ යාඥා කළ විට பிரகாசமான வெளிச்சம் அந்த அறையிலே உண்டாயிற்று. ඒ ආලෝකය බැබළුණා දීප්තිමත් ආලෝකයක් ඇති වුණා. இவைகள் எல்லாத்துக்கும் மேலாக காவல்காரர் தூங்குறார். මේ සියල්ලට ඉහළින් රැකවලුන් නිදාගෙන ඉන්නවා. காவலாளர் 24 மணித்தியாலம் முழித்திருக்க வேண்டும். රැකවලුන් පැය 24ම උන් පිබිදලා සිටින්න ඕන. எழுந்திருக்க வேண்டும். පිබිද සිටින්න ඕන. ஆயத்த நிலையில
நிற்க வேண்டும். ඔවුන් ඊටම සූදානම් වුණා තත්වයක සිටින්න ඕන. ஆனால் என்ன நடந்தது? නමුත් කුමක්ද සිදු වුනේ? அவர்களோ மதிமயங்கி இருந்தார். ඔවුන් மயங்கி இருந்தார். ஒன்றும் தெரியாமல் සිහි කල්පනාවක් නැතුව ඔවුන් සිටියෝය. ஒன்றும் தெரியாமல் இருந்தார். සිහි කල්පනාවක් නැතුව සිටියා. ஒன்றும் தெரியவில்லை. ඔවුන්ට නුවණක් කිසිම තේරුනේ නැහැ. காவல்ல தான் நின்றார்கள். ඔවුන් රැකවල් කරමින් තමයි සිටියේ. வெளிச்சம் வந்தது. මහතු ආලෝකයක් පැමුණුණා. ஆனால் அவர்களுக்கு அறிவு வரவில்லை. නමුත් ඔවුන්ට දැනුම ආවේ නැහැ. அறிவு வரவில்லை. ඔවුන්ට දැනුම ආවේ சில නැහැ. பேர் அப்படித்தான். සමහර අය එහෙම තමයි. எவ்வளவு வெளிச்சம் வந்தாலும் කොච්චර ආලෝකේ පැමුණත් எவ்வளவு கர்த்தர் பேசினாலும் කොච්චර ස්වාමීන් වහන්සේ කතා எவ்வளவு කළත් வல்லமை வந்தாலும் කොතරම් බලය පැමුණුණත් එහෙම ஏமது அப்படியா ரைட் பலம் පාපම් you understand තේරුණාද? get fired ඔබ ගින්නෙන් සිටින්න. விழித்திருங்கள் අවදිව සිටින්න. ගින්නෙන් සිටින්න. இந்த வெளிச்சம் வந்தவுடனே මේ ආලෝකය ආවම இந்த காவலாளர் எல்லாரையும் கண்களை அவர் மூடினார். මේ රැකවුණන් සියලු දෙනාගේ දෙනත උන්වහන්සේ වැසුවා. அவர்கள் ஒரு மயக்கத்திலே வைத்திருந்தார். ඕන් ඉතින් සිහි කල්පනාවක් නැතුව ඔවුන් සිටියෝය. மயக்கத்திலே வைத்திருந்தார். ඔවුන් සිහිය නැතුව සිටියෝය. பேதுருவை தட்டின பொழுது පේත්‍රස් පුබුදා විට சங்கிலிகள் தானாயே விழுந்தது. දන්වැල් ඉබේටම ඒක ඇරුණේය. ஆமென் ආමෙන්. ஹalleluya හalleluya. சங்கிலிகள் දන්වැල් தானாயே விழுந்தது. ඉබේටම ඒක වැටුණේය. கர்த்தர் இறங்கினால் உங்கள் சங்கிலிகள் தானாய் விடும். ස්වාමීන් වහන්සේ බැසාවන ඔබගේ දන්වැල් ඉබේටම වැටී යයි. சங்கிலி தானாய் කියන මගේ දන්වැල් ඉබේටම වැටී යයි. நாங்கள் செபித்தால் சங்கிலிகள் தானாய் අපි යාඥා කළා දන්වැල් ඉබේටම වැටී යයි. எங்களால முடியாதது கர்த்தரால கூடும். අපට නොහැකි දේ උන්වහන්සේට පුළුවන්. என்னால முடியாது ஆனால் அவரால කියන கூடும். මට නොහැකි දේ උන්වහන්සේට පුළුවන්. ஆமென். கையும் ஆமென். காலையும் கட்டி விட்டா யாரால எதை செய்ய முடியும்? අත්පා බැඳලා තිබුණ කාටව කුමක් කරන්න පුළුවන්ද? அந்த நேரத்துல கர்த்தர் தான் வரவர். ඒ මොහොතේ ස්වාමීන් වහන්සේ තමයි එන්නට ඕනේ. ஆமென். ආමෙන්. என்னால முடியாத ஆண்டவரே මට නොහැකි ස්වාමිනේ ඔබ වහන්සේට පුළුවන්. உம்மால கூடும். ඔබට පුළුවන් ස්වාමිනේ. சங்கிலிகள் தானாய் விழுந்தது. දන්වැල් ඉබේටම වැටුණේය. தேவதூதன் சிலர் உன்னோடு பாதரட்சியை போட்டுக்கொள். දේවදූතයාගේ නුඹගේ පාවහන් දමාන නුඹගේ ඉඟටිය බැඳ ගන්න. பாதரட்சி என்றால் ஆயத்தம், மரி என்றால் பெலன். පාවහන් කියන සූදානම ඉඟටිය කියන්නේ සවිය. ரைட் கட்டிக்கொள், எடுத்துக்கொள். බැඳ ගන්න අරගන්න. பெலனை தரிச்சுக்கொள். ඔබගේ බලය පැලඳ ගන්න. பொல்லாத நாளிலே நீ சத்துருவுக்கு முகம் கொடுக்க கூடிய නපුරු දවසේ යක්ෂයාට මුහුණ දෙන්න පුළුවන්ව. உன்னை பலப்படுத்து. නුඹ දිරිමත් කරගන්න. 6:10 அப்படியா சொல்லு. එපිස 6000 එහෙම පවසනවා. பலப்படுத்திக்கொள். ඔබවම දිරිමත් කරගන්න. ஹalleluya. හalleluya. அதன் பின்பு சிலர் நீ உன் வஸ்திரத்தை எடுத்து போத்திக்கொள். ඉන්පස්සේ කියන නුඹගේ වස්ත්‍රය ඔබ දාගන්න. ரட்சிப்பின் வஸ்திரத்தை போத்திக்கொள். ගැලීමේ වස්ත්‍රය පොරවා ගන්න. வஸ்திரத்தை தரித்துக்கொள். ධර්මිෂ්ඨික වස්ත්‍රය පැලඳ ගන්න. ஆமென். ආමෙන්. இல்லாமல் நாங்கள் கர்த்தருக்கு முன்னால போக ඒ முடியாது. නැතුව අපි ස්වාමීන් වහන්සේ ඉදිරියේ යන්නට නොහැකිය. அதை தரித்துக்கொள். ඒක පැලඳ ගන්න. அதன் பின்பு ඉන්පසුව அவனை கூட்டிக் கொண்டு தேவதூதன் போவான். ඔහු එක්කගෙන දේවදූතයා යන්නේය. இவனெல்லாம் நடக்கல. මේවා සියල්ලම සිදු වෙද්දී நினைக்கிறான் පේත්‍රස් හිතනවා கனவு காண்றேன். මම ස්වප්න දකින්නෙමි. கர்த்தர் உங்களை ஆசீர்வதிக்க ස්වාමීන් වහන්සේ ඔබට ආශිර්වාද කරද්දී கனவு காண்றது போல தான் இருக்கும். ඔබට ස්වප්න දකින්න වගේ තමයි තිබේවි. அவ்வளவு இலகுவா இருக்கும். එච්චර පහසුවෙන් තිබේවි. ஆமென். நாங்கள் சிலவள பிரயாசப்படுகிறோம். සමහරවිට අපි ප්‍රයත්න දරන්නෙමු. அதிகமாய் வேர்வை சிந்துகிறோம். ඊටම දහඩිය හෙලන්නෙමු. கஷ்டப்படுகிறோம். ඊතරම් දුෂ්කරතාවකින් ඉන්නෙමු. ස්වාමීන් මට මේක දෙන්න. ස්වාමීන් මට නිදහස දෙන්න. මට සුවය දෙන්න. ඔබ දන්නවද ඇයි කියලා? இன்னும் பழைய ஆதாமுக்குள்ளே இருக்கிறதுனால வேதனைப்படுகிறோம். අපි පරණ ආදම් තුළ සිටින නිසා වේදනාව විඳින්නෙමු. யாருக்கு கர்த்தர் வேதனையை கட்டளையிட்டா? කාටද ස්වාමීන් වහන්සේ වේදනාව අනකලේ? பழைய ஆதாமுக்கு வேதனையை கட்டளையிட்டா. පරණ ආදම්ට වේදනාව අනකලා. இரண்டாவது ஆதாம் வந்து சொன்னா දෙවන ආදම් ඇවිල්ලා කිව්වා නුඹ වේදනාව විඳින්නට එපා. உனக்கு மீட்பாயிரு. මම නුඹට මිදීමක්ව සිටින්නෙමි. நாங்கள் புதிய ஆதாமுக்குள்ளே வர வேண்டும். එහෙනම් අපි අලුත් ආදම් තුළ පැමිණෙන්න ඕන. ஆதாமுக்குள்ளே வாழ දෙවන ආදම් තුළ ජීවත් වන්න ඕන. ஆதாமுக்குள்ளே இருந்தால் පරණ ආදම් තුළ සිටියා නම් වේදනාව, මරණය, නිලිඳුකම, දුක, ශාපය யாவும் எங்களை பின்தொடரும். මේ සියල්ලම අප උලුහු බැඳ පැමිණේවි. இரண்டாவது ஆதாமுக்குள்ளே දෙවන ආදම් තුළ மீட்பு. මිදීම. ஆகையினால தான் பேதுரு தூங்கினான். එම නිසා තමයි පේත්‍ර නිදාගෙන සිටියේය. ஏண்டா அவர் பார்த்துக் கொள்வார். මන්ද උන්වහන්සේ බලා ගන්නසේක. அவர் பார்த்துக் கொள்வார். උන්වහන්සේ බලාගනි. நானே வேர்வை சிந்தம். මම ඇයි දාඩිය හෙලන්ට ඕනේ? ஆமென்.
ආමෙන්. ஆமென் ආමෙන්. அவரிடத்தில் நாங்கள் ஒப்பு கொடுக்க கற்றுக்கொள்ள வேண்டும். උන්වහන්සේට බාර කරන්නට අපි ඉගෙන ගන්න ඕන. வேதம் சொல்லுகிறது දේ වචනේ කියනවා. வெளிப்படுத்தல் 7ஆம் அதிகாரம் එළිදරව් පොත 7 10ஆம் வசனத்துக்கு சீக்கிரமா என்னோடு திருப்புங்க. 10 වෙනි වගන්තයට ඉක්මනින්ම හරවා ගන්න. பரலோக காட்சியை குறித்து இந்த பகுதி சொல்லுகிறது. ස්වර්ගීය සිදුවීම් ගැන මේ කොටස කියනවා. நான் உங்களுக்கு வாசிக்க போறேன். සමහර වචන ඔබ වෙනින් මම කියවන්ට යන්නේ මේ வசனங்களை நீங்கள் குறித்து கொண்டே இன்றைய தினத்திலே அறிக்கை செய்யுங்கள். කරුණාකර මේ වචනේ සඳහන් කර ඔබ ප්‍රකාශ කරන්න කරුණාකර මේ பெரிதான ஒரு மீட்பு இந்த கிழமை உங்களுக்கு ஒரு டர்ன் ஓவர் வீக்கா இருக்கும். මේ කාලවල මහත් වූ හැරීමේ සතියක්ව ඔබට තිබේවි. சிறை இருப்பு உடையும் என்று கர்த்தர் இன்றைக்கு சொன்னார். හිරගත කැඩියයි කිය ස්වාමීන් වහන්සේ අද දවසේ පැවසුවා. இன்னைக்கு சொல்லித்தான் நான் இந்த இடத்துல வந்தேன். අද කියලා තමයි මම මේ ස්ථානයේ ආවේ. சிறை இருப்பு உடையும் හිර ගෙදර කැඩියයි කියන්න කියලා කිව්වා. හලෙලූයා. இருக்கிற சிறை இருப்பு அது எதுவா இருந்தாலும் உடையும். ඔබට තිබෙන හිරගත වීම ඒක කුමක්වත් කැඩියයි. கவனமா இருக்க வேண்டும். නමුත් මේ සතිවල අපි ප්‍රවේශයෙන් ඉන්න ඕන. கர்த்தருடைய வார்த்தை அறிக்கை பண்ண வேண்டும். උන්වහන්සේගේ වචනේ ප්‍රකාශ කරන්න ඕන. நீங்கள் இருக்க வேண்டும். උන්වහන්සේ සමග ඔබ සිටින්න ඕන. செய்ய வாசல் திறக்க கூடாது. සතුරා ක්‍රියා කරන්නට දොර විවෘත කරන්නට නුසුදුසුයි. ஆமென். ஆமென். 10ஆம் அதிகாரம் வசனம் சொல்லுது. அவர்கள் மகா சத்தமிட்டு ரட்சிப்பின் மகிமையின் சிங்காசனத்தின் மேல் வீற்றிருக்கிற எங்கள் தேவனுக்கும் ஆட்டுக்குட்டியானவருக்கும் உண்டாவதாக என்று ஆர்ப்பரித்தார்கள். ඔහු සිංහාසනයෙහි වැඩ හිඳින අපේ දෙවියන් වහන්සේටත් බැටළු පැටවන්නටත් ගැලවීම අයිතිය කියා මහත් ශබ්දයකින් හඬ ගැසුවෝය. ஹalleluya. හලෙලූයා. அவர் எப்படி ஆர்ப்பரித்தார்கள்? කොහොමද උන් ජයഘോഷ නැගුවලු? ஜெயமோ கர்த்தருடையது மகிமை அவருடைய நாமத்துக்கே. ජේ ස්වාමීන් වහන්සේගේ මහිමය උන්වහන්සේගේ නාමයටයි. நீதிமொழி 21:10 சொல்லுகிறது. හිතෝපදේශ 21 10 පවසනවා. நீதிமொழி 21:10 හිතෝපදේශ පොත 27 கர்த்தரால் வரும். 21:10 21 10 ජයනම් ස්වාමීන් වහන්සේ විසින් පැමිණෙන්නේය. ஜெயமோ கர்த்தரிடத்திலிருந்து வரும். ජය ස්වාමීන් වහන්සේ විසින් පැමිණෙන්නේය. சங்கீதம் 46:10 ගීතාවලිය 46 10 அமர்ந்திருந்து அவரே கர்த்தர் என்று அறிந்து கொள். ඔබ නිශ්චලව සිට ස්වාමීන් වහන්සේ දෙවියන් වහන්සේ කියා දැනගනින්න. நான் அமர்ந்திருக்கிறேன் ஆண்டவரே. කියන්නේ ස්වාමීනි මම නිශ්චලව සිටින්නෙමි. ඔබ වහන්සේ ක්‍රියාත්මක වන්න. அமர்ந்திருக்கிறேன். මම නිශ්චලව සිටින්නෙමි. சந்தோஷமா මම ඔබ වහන්සේ තුළ ප්‍රීතියෙන් සිටින්නෙමි. මම ඔබ වහන්සේ තුළ තෘප්තිමත්ව සිටින්නෙමි. நீர் கிரியப்படுவீர். ඔබ වහන්සේ ක්‍රියා කළ මැනව. சொல்லுவதற்கு එහෙම කියන්නට எங்களுக்கு நம்பிக்கை வேணும். අපිට බලාපොරොත්තුවක් ඕන. என்ன வேணும்? මොකක්ද ඕනේ? என்ன வேணும்? මොකක්ද ඕනේ? நம்பிக்கை வேணும். බලාපොරොත්තුවක් ඕනේ. கர்த்தர் மேல் நம்பிக்கை இல்லாட்டில் சொல்ல முடியாது. උන්වහන්සේගේ බලාපොරොත්තුවක් නැත්නම් කියන්නට බෑ. உங்களுக்கு தெரியுமா ஏன் ஜனங்கள் தசமபாகம் கொடுக்கறேல? ඔබ දන්නවද ඇයි සෙනඟ දශම කොටස දෙන්නේ නැත්තේ? நம்பிக்கை இல்ல. බලාපොරොත්තුවක් නැහැ. கொடுக்கிறவரிடத்துல போய் கொடுக்காத என்று சொல்றாரு. දෙන්නන් වෙත ගිහිල්ලා දෙන්න එපා කියලා කියනවා. அவர்களுக்கு நம்பிக்கை இல்லையா நான் மற்றவர்களுக்கும் சொல்லுவார். ඔවුන්ට බලාපොරොත්තුවක් නැති නිසා අනිත් අයටත් ගිහිල්ලා කියනවා. ஊழியத்துக்கு ஒப்பு கொடுக்கறேல? ඇයි සේවයට බාර කරන්නේ නැත්තේ? நம்பிக்கை இல்லை. උන්වහන්සේගේ විශ්වාසයක් බලාපොරොත්තුවක් නැහැ. ஆகையினால்தான் ஊழியம் செய்யுது. එම නිසා තමයි සේවය කරන්නේ නැත්තේ. கர்த்தர் மேல் நம்பிக்கை இருந்தால் උන්වහන්සේගේ බලාපොරොත්තුව තිබුණා නම් උන්වහන්සේ සියල්ලම බලා ගන්නසේක. அவரெல்லாம் பார்த்து ළඟ සිටින කියන්නේ උන්වහන්සේ සියල්ලම බලා ගන්නසේක. ஆமென். ආමෙන්. நான் வாழ்ந்தாலும் மரித்தாலும் கர்த்தருக்கு. මම ජීවත් වුණත් මැරුණත් උන්වහන්සේ උදෙසාමයි. வேற எங்க தான் உங்களுக்கு போக முடியும்? වෙන කොහෙද වෙන කිසි කුමක්ද අපිට යන්න පුළුවන්? எங்க தான் போக முடியும்? කොහෙවද අපිට යන්න පුළුවන්? எங்க வாசல் இருக்கு போறது? කොහෙද දොරටුව තිබෙන්නේ යන්නට? எங்கேயாவது வாசல் இருக்கா? කොහේ හරි දොරටුවක් තිබෙනවද? எனக்கு திரும்பி எகிப்துக்கு போக முடியுமா? අපිට නැවත හැරිලා මිස්රයට යන්න පුළුවන්ද? முடியுமா? පුළුවන්ද? முடியாது. නොහැකිය. எகிப்துக்கு திரும்பி போக முடியாது. මිස්රයට හැරී යන්නට බෑ. மரித்தாலும் வாழ்ந்தாலும் கர்த்தரிடத்துல தான் போகும். අපි මැරුණා ජීවත් වුණත් උන්වහන්සේ වෙතටයි යන්න පුළුවන්. தேவனிடத்துல மாத்திரம் தான் කියන්නේ දෙවියන් වහන්සේ වෙතට පමණයි යන්න පුළුවන්. வழி எங்களுக்கு அறியோம். වෙන කිසි මාර්ගයක් අපි නොදනිමු. ஆமென். ආමෙන්. We still know that I am the Lord. அமைந்திருந்து நானே கர்த்தர் என்று அறிந்து கொள். නිස්සලව සිට මම දෙවියන් වහන්සේ කියා දැනගන්න. யாத்ராகமம் 14. නික්මියාම 14. நான் இரவு என்ற வேத வாசிப்புக்காக உபாகமம் வேதத்தை வாசிக்கிறேன். රාත්‍රියේ බයිබල් කියවීම වෙනුවෙන් නික්මියාම පොත මම කියවාගෙන සිටිනේ. வீதி கතාව. සමාවෙන්නේ දිවිතිය කතාව. நான் ராத்திரி போய் ஜெபிக்கன்னு வேதம் வாசிக்கன்னு திறந்தேன். මම ගියේ ඊ රාත්‍රියේ යාඥා කරන්න කියලා බයිබලය විවෘත කළා. நான் யாத்ராகமத்தை திறந்து வாசித்து முடிச்சிட்டேன். කොහොම හරි මම නික්මියාම විවෘත කළා කියවලා නිම කළා. මේ அதுல இந்த வசனம் வந்தது. ඒකේ මේ වචනේ පැමුණුණා. ரைட். இன்றைய காலம்புற போறேன். අද උදෑසන ගියා. காலம்புற போய் நான் வேதத்தை எடுத்து வாசித்து ஜெபிக்கும் பொழுது අද උදෑසන බයිබලය අරන් කියවලා යාඥා කරද්දී கர்த்தர் சொன்னார், ස්වාමීන් වහන්සේ කිව්වා இன்றைக்கு I will open the prisons.
අද මම හිරගෙදර සියල්ල විවෘත කරමි. හිරගෙදර විවෘත කරමි. ஆமென் ஆமென். அப்ப கர்த்தர் பேசுகிறாருங்க. උන්වහන්සේ අප සම කතා කරනසේක. கர்த்தர் பேசுகிறார். කියන ස්වාමීන් වහන්සේ අප සම කතා කරනසේක. சிறையிருப்பு திரும்பும். අපගේ හිරගෙදර හැරියෙයි. ஆமென். ආමෙන්. மூன்று கன்ஃபர்மேஷனோட தான் நான் வந்திருக்கிறேன். ඒ ස්ථීර වීම තුනක් සමග තමයි මම ආවෙමි. ஆகையினால் கர்த்தர் எங்களுடைய சிறையிருப்பை திருப்புவார். එම නිසා උන්වහන්සේ අපගේ හිරගත වීම හරවනසේක. என் சிறையிருப்பு அகன்று போகும். කියන මගේ හිරගත වීම ඉවත් වී යයි. எனக்கு சந்தோஷம் உண்டாகி. මට ප්‍රීතිය ඇති වේවි. எனக்கு வெட்கம் உண்டாகாது. මට ලැජ්ජාවක් ඇති වන්නේ නැහැ. මම ලැජ්ජාටපත් නොවෙමි. මට ප්‍රීතිය ඇති වේ. මගේ හිරගත වීම හැරියයි. මට නිදහස තිබේ. මට සමාදානය තිබේ. මගේ දිව්‍යනා සමාදානය දෙවිදානෝය. උන්වහන්සේ මට සමාදානය දෙනසේක. லபஷபரியா காராந்தர வசிகாதி அரியால 14 பாருங்க. 14 බලමු. கர்த்தர் உனக்காக யுத்தம் பண்ணுவார், நீ சும்மா இருப்பீர்கள். ස්වාමීන් වහන්සේ නුඹලා උදෙසා සටන් කරනසේක නුඹලා නිශ්ශබ්ද සිටිය යුතුයයි සෙනගට කීවේය. ஹalleluya. හලෙලූයා. கர்த்தர் நமக்காக யுத்தம் பண்ணுவார். උන්වහන්සේ අප උදෙසා සටන් කරනසේක. උන්වහන්සේ දන්වල් කඩන්නට පුළුවන්. දොරටු විවෘත වේ. கர்த்தர் சொல்கிறார். මෝසස්ට ස්වාමීන් වහන්සේ කෙනා ඇයි නුඹ මා වෙත හඬන්නේ? நீ செய்ய வேண்டியதை செய். නුඹ කරන්න ඕන දේ කරන්න. என்று கண்ட ஏத்தியனை நீ இனிமேலே காண போவதில்லை. අද දුටුව මිස්රවරයා මින්මතු නුඹ දකින්නේ නැහැ. இனி அழுது கொண்டிருக்காதீங்க. ළඟට නැගන මින්මතු අඬාගෙන සිටින්නට එපා. අඬාගෙන සිටින්නට එපා. வார்த்தை எடுத்து பேசுங்க. දෙවියන්වහන්සේ වචනය අරන් කතා කරන්න. ஜெயில் கதவு உடையும். ඒ හිරගත දොර බින්දලෙයි. ஆமென். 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 ஜெயில் கதவு சிறை கதவு திறக்கப்படும். හිරගත දොරටු විවෘත වේ. ஏசாயா 45 அவர் சொல்கிறார். යෙසාය 45 උන්වහන්සේ කියනවා. எல்லாருக்கும் தெரிஞ்ச வசனம் என்று நான் நம்புகிறேன். සියලු දෙනාම දන්නා වචනය කියලා මම විශ්වාස කරමි. எத்தனையோ தடவை அறிக்கை செய்திருக்கலாம். ඔබ සියලු බොහෝ වදා ප්‍රකාශ කරලත් ඇති. எத்தனையோ தடவை நாங்கள் சபையிலே அறிக்கை செய்திருக்கிறோம். බොහෝ වදා සභාව තුළ අපි ප්‍රකාශ කර සිටියෙමු. ரைட். அந்நியனாகிய கோரேசுக்கு அவர் சொல்கிறார். අන්‍යනු කෝරෙස්ට ඔහු උන්වහන්සේ කියනවා. ரைட். கர்த்தராகிய நான் அபிஷேகம் பண்ண கோரேசுக்கு முன்பாக ஜாதிகளை கீழ்ப்படுத்தி ராஜாக்களின் இடைக்கட்டுகளை அவிழ்க்கும்படிக்கு அவனுக்கு முன்பாக வாசல்களை பூட்டாதிருக்க கதவுகளை திறந்து வைத்திருக்கும்படிக்கு அவனை பார்த்து அவன் வலது கரத்தை பிடித்துக்கொண்டு அவனுக்கு சொல்லுகிறதா. තමන්ගේ අභිෂේකලත් තැනැත්තව කෝරෙස් ඉදිරියේ ජාතීන් යටත් කිරීමටත් රජවරුන්ගේ ඉඟටි ලිහීමට දොරටු නොවසන ලෙස ඔහු ඉදිරියේ දොරවල් ඇරීමටත් ඔහුගේ දකුණත අල්ලාගත්තා වූ ස්වාමීන් වහන්සේ ඔහුට මෙසේ කියන සේක. என்ன சொல்றார்? මොකද්ද පවසන්නේ? அவனுக்கு முன்பாக வாசல் பூட்டாதிருக்க. ඔහුගේ ඉදිරියේ දොරටු නොවසන ලෙස. நீங்க அபிஷேகப்பட்டிருந்தால் ඔබ අභිෂේකන ලැබ සිටියා නම් கர்த்தருக்குள்ள இருந்தால் ඔබ ස්වාමීන් වහන්සේ තුළ සිටියා නම් வாசல்கள் பூட்டாதிருக்கும்படிக்கு கர்த்தர் கட்டளையிட்டிருக்கிறார். දොරටුව නොවසන ලෙස උන්වහන්සේ අණ කර තිබෙනසේක. கர்த்தர் கட்டளையிட்டிருக்கிறார். කියන උන්වහන්සේ අණ කර තිබෙනසේක. வாசல்கள் திறந்து வைக்கும்படிக்காய் அவர் கட்டளையிட்டிருக்கிறார். දොරටු විවෘත කර තබන පිණිස උන්වහන්සේ අණ කර තිබෙනසේක. ஆமென். ආමෙන්. ஆமென். ආමෙන්. சொல்லுங்க, எனக்கு முன்னமால வாசல்கள் பூட்டப்படுவதில்லை. කියන මා ඉදිරියේ දොරටුව වසනු ලබන්නේ නැහැ. யோசுவாக்கு தேவன் சொன்னார். ජෝෂුවාට දෙවියන් වහන්සේ කිව්වා உனக்கு உன் வாழ்நாள் முழுவதும் නුඹගේ ජීවිතයේ දවස් මුළුල්ලේම ஒருவரும் எதிர்த்து நீ නුඹට විරුද්ධව කවුරුත් විරුද්ධව සිටින්නට යන්නේ නැහැ. கரந்தட்டி நன்றி சொல்லு. අත්ප්‍රසන්නාද කරුණාසිරි තුති කරමු. ஹalleluya. හලෙලූයා. வாழ்நாள் முழுவதும் ජීවිතයේ දවස මුළුල්ලේම ஒன்றும் எதிர்த்து நிற்க முடியாதென்று கர்த்தர் கட்டளை கொண்டிருக்கிறார். අපට විරුද්ධව කිසිවක් සිටින්නට බැහැ කියා උන්වහන්සේ අණ කර තිබෙනසේක. Do you really understand what I say? ඔබ සැබවින්ම ඔබට තේරුණාද මම කුමක්ද කියන්නේ කියා? கர்த்தர் தானே சொல்றார், உனக்கு முன்பாக நான் வாசலை திறந்து வைக்கிறேன். ස්වාමීන් වහන්සේ කියන්නේ නුඹට පෙරට දොරටු විවර කර තබන්නෙමි. You understand? ඔබට තේරුණාද? We had to digest it. We had to take it. අපි අරගන්න ඕන. අප තුල ගෙනෙන්න ඕන. நான் ஜெபித்தேன், எனக்கு பதில் வரும் என்று நாங்க நம்ப வேண்டும். මම යාඥා කළ පිළිතුරු එයි කියලා අපි විශ්වාස කරන්න ඕන. அப்பொழுது பதில் வரும். එවිට පිළිතුරු පැමිණෙයි. ஜெபித்து போட்டு அழுது கொண்டிருக்க கூடாது. යාඥා කළ හඬමින් සිටින්නට නුසුදුසුයි. பதிலை கொண்டு வருவார். උන්වහන්සේ පිළිතුර ගෙනෙනසේක. நாங்கள் எனக்கு முரதமாய் எதிர்த்து நிற்பது இல்லை என்று நிற்க வேண்டும். කිසි කෙනෙක් මට විරුද්ධව සිටින්නේ නැහැ කියලා සිටින්න ඕන. பிடிவாதமாய் நிற்க வேண்டும். හිතුවක්කාරව සිටින්න ඕන.
எத்தனையோ காரியத்தை நாங்க பிடிவாதம் பிடிக்கும். බොහෝ කාරණාවට හිතුවක්කාරව අපි සිටිනවා නේද? போவே மாட்டேன். මම යන්නෙම නෑ. நான் என்னத்துக்கு கொடுக்கணும்? මම මොනවටද දෙන්න ඕනද? சபைக்கு මම මොනවටද සභාවට යන්න ඕනේ? சாரி சொல்லணும். මම ඇයි සමාව ඉල්ලන්න ඕනේ? அப்பா நீங்க பரலோகம் போகணும் சாரி சொல்லுங்க. ඔබ ස්වර්ගයට යන්න ඕන සමාව වෙන්න කියලා කියන්න. You understand? ඔබට තේරෙනවද? 1000 நாங்க செய்து දහසක් අපි කරලා ஒரு சாரி சொல்ல இல்லாமல் போனா එක සමාව වෙන්න කියලා කියන්න බැරුව ගියා නම් எல்லாம் sorry.com தான். සියල්ලම sorry.com තමයි. You understand? ඔබට තේරුණාද? Simple matter. සරල වූ දේ. சொல்லுங்க simple. කියන සරල වූ දේ. கிறிஸ்தவ வாழ்க்கை கடினமான வாழ்க்கை. කිතුණු ජීවිතේ දැඩි වූ ජීවිතයක් නෙවෙයි. simple life. ඊටමත් පහසු ජීවිතයක්. பிடிச்சு கொண்டிருக்கிறதுனால தான் අපි තද්දින් අල්ලාගෙන සිටින නිසා තමයි எங்களுக்கு இறுக்கமா இருக்கு. අපිට ඒක තම දැඩිව තැනෙන්නේ. இறுக்க பிடிக்கிறதால தான் අපි දැඩිව අල්ලාගෙන සිටින නිසා තමයි இறுக்கமா இருக்கு. අපිට ඒක දැඩිව තිබෙන්නේ. லூஸ் விட்டா ඊටමත් බුරුල්ලට ඇරියා නම් லூஸா போயிடும். ඒක බුරුල් වෙලා යයි. You understand? ඔබට තේරෙනවද? Hallelujah. හලෙලූයා. கர்த்தர் நல்லவர். ස්වාමීන් වහන්සේ යහපත්. கார் ஓட தொடங்கின நாட்கள்ல මම කාර් එක පදවන්න ආරම්භ කරපු කාලවල பிள்ளைங்கள இந்த சின்ன சின்ன ஒழுங்கைக்குலாம் எனக்கு ஓடி பழக்கம். ලංකාවේ කුඩා කුඩා වීදිවල පදවල තමයි මට පුරුදු. ரைட் அப்ப அந்த முள்ளு பத்தி எல்லாம் அதுல இறுக்கி பிடிச்சுக்கல அங்கலஞ்சல போட்டு කටුගස් අතර එද්දී මම ඊටාම තදින් අල්ල ගන්නවා. එහෙම. நான் பாச்சேன்ப்பா ரெண்டு கை நோவுதப்பா. මම ආවගේ නිවසට ආවම කියන තාත්තේ මගේ අත් දෙකම රිදෙනවා. ஏன் மாலே ரெண்டு கை நோவுது? ඇයි අත් දෙකම රිදෙන්නේ? ஸ்டோரிங் இறுக்கி பிடிக்கத்தானே அப்பா. ස්ටර්රින් එක තදින් අල්ල ගන්න ඕනේ තාත්තේ. ஏனப்பா ஸ்டோரிங் இறுக்கி பிடிக்கல? ඇයි ස්ටර්රින් එක තදින් අල්ලගෙන ඔබ ඉන්නේ? அப்படியே தானா போகும். ඔබ බුරුල්ලට අල්ලගෙන ඒක ඉබේටම යයි. இறுக்கி பிடிக்கிறது. ඇයි තදින් අල්ල ගන්න දන්නවද? බය. முள்ளுக்குள்ள போயிருமோ கல்லுக்குள்ள போயிருமோ. කටුගස් අතර යයිද ගල් වලට යයිද? நாங்க அப்படிதான் கிறிஸ்தவ දැන් අපගේ ක්‍රිස්තියානි ජීවිතේ හින්ද තදින් අල්ලගෙන සිටිනවා. கல்லுக்கு போமா இறுக்கி කටුගස් අතර ගල් වලට යයිද කියලා. ස්වාමිනී ස්වාමිනී ස්වාමිනී. ஹalleluya. හලෙලූයා. හලෙලූයා. லூஸ் ஆயிருங்க. ළඟ ස්නේහනාට කියන ඔබ බුරුල් වෙලා සිටින පහසුවෙන් යයි. லூஸ் ආயிருங்க. බුරුල් වෙලා සිටින පහසුවෙන් යයි. හලෙලූයා. கர்த்தர் பெரிய காரியம் ස්වාමීන් වහන්සේ මහත් දේ කරන සේක. விடுதலையை கட்டளையிடுவார். උන්වහන්සේ නිදහස අනකන සේක. சிறைச்சாலை கதவுகளை උන්වහන්සේ හිරගතර දොරවල් බිඳලන සේක. උන්වහන්සේ විවෘත කරන සේක. දොරට විවෘත කරන සේක. උන්වහන්සේ පහසුවෙන් දෙන සේක. උන්වහන්සේ කිව්වනම් කිව්වද තමයි. ආමෙන්. நாங்க கஷ்டப்பட தேவையில்லை. අපි අපහසු විඳින්න අවශ්‍ය නැහැ. தாலே தலையிடி. සමහරට යාඥා කළව හිස්සරාදය. මන්ද කෑ ගහලා හඬා වැළපෙලා හිස්සරාදය. அப்படி கத்த தேவையில்லை. එහෙම කෑ ගහන්න අවශ්‍ය නැහැ. கஷ்டப்பட தேவையில்லை. අපහසු විඳින්න අවශ්‍ය නැහැ. கஷ்டப்பட தேவையில்லை. ළඟ ස්නේහනේ එහෙම අපහසුතාවය විඳින්න අවශ්‍ය නැහැ. உம்மால் கூடும். සියල්ලේ උතුම් கூடும். සෑමදේ සැපයුම් வார்த்தை சொன்ன. එක වදනින් ඉටුවේ පැතුම්. ஆமென். ආමෙන්. ஹalleluya. හලෙලූයා. ஹalleluya. හලෙලූයා. கர்த்தாவே உமக்கு ஒப்பானவர்கள் யார்? ස්වාමිනේ ඔබ අසම සමයි. ஒருவரும் இல்லை. කිසි කෙනෙක් නැහැ. அவர் ஜெயத்தை கொடுக்க උන්වහන්සේ ජය දෙන්නට බලවන්තයි. ஹalleluya. හලෙලූයා. ஹalleluya. හලෙලූයා. எதிரிகள் අநேக காரியத்தை சொல்லலாம். විරුද්ධ කරන බොහෝ කරුණු කියන්න පුළුවන්. டாக்டர்ஸ் අநேக காரியங்களை சொல்லலாம். වෛද්‍යවරුන් බොහෝමයක් කියන්න පුළුවන්. Whose report you want to believe? කාගේ වාර්තාව ඔබ කියවන්න ඕනද? ஒரு பாட்டு ஒன்றுக்கு ரொட்னீடு. මම දන්න ගීතයක් තිබෙනවා පාස්ටර් පාලක රොට්නිගේ. Right? Whose report you are going to believe? කාගේ වාර්තාවද ඔබ කියවන්න I යන්නේ? will believe the report of the Lord. මම ස්වාමීන් වහන්සේගේ වාර්තාව විශ්වාස කරමි. Amen. Amen. The report of the Lord says you are free. ස්වාමීන් වහන්සේගේ වාර්තාව කියන ඔබ නිදහස්. The report of the Lord says you are free. උන්වහන්සේගේ වාර්තාව කියන ඔබ නිදහස්ය. Amen. ආමෙන්. Hallelujah. හලෙලූයා. I am free. මම නිදහස්. Today you are free. අද ඔබ Today the නිදහස්. church is free. අද මේ සභාව Today your නිදහස්. mind is free. ඔබගේ මනස නිදහස්. Today your life is ඔබගේ free. ජීවිතය Today නිදහස්. your problem is over. ඔබගේ ප්‍රශ්නය Today ඉවරයි. is the day of victory. අද තමයි ජයග්‍රහණයේ Today is the දවසයි. day of turnover. අද තමයි හැරීමේ Today is the දවසයි. day of victory. අද තමයි ජයග්‍රහණයේ Today is දවස. the day of overcoming. අද තමයි සියල්ලම නැවත හැරියෙන්නේය. ආමෙන්. கண்ணீர் இல்லாத குழியில இருக்கிறவர்கள் வெளியில வருவார்கள். වතුර නැති වලෙන් සිටින සියලු දෙනා පිටතට පැමිණෙන්න ඕය. පිටතට පැමිණේවි. Mary, please come to the organ. சொல்லுங்க எல்லாரும். කියන්න ඕන් පිටතට පැමිණෙන්න යන්න ඕය. எனக்கு ஒரு விடுதலை. අද මට නිදහසක්. எனக்கு விடுதலை. අද මට නිදහසක්. எனக்கு விடுதலை. මට නිදහසක්. எனக்கு விடுதலை. මට නිදහසක්. තුති ස්වාමිනී, තුති ස්වාමිනී, තුති ස්වාමිනී. This is the day. This is the day. මේක තමයි This දවස. is the day of victory. මේක තමයි ජයග්‍රහණික දවසයි. මේක තමයි ජයග්‍රහණී දවසයි. This is the day.
මේක තමයි ඒ දවස. This is the appointed day. මේක තමයි නියම කළා වූ දවස. This is the appointed day. මේක තමයි නියම කළා වූ දවස. Oriandara basikatiariyalaro. Oriandara bashiantiariya makaba. நன்றி ஆண்டவரே. ස්තුතියි ස්වාමීනි. நன்றியோடு ஸ்தோத்திரம். ගුණවන්ත හදින් තුති කරන්නෙමු. ஒரு நிமிஷம் நான் உங்களுக்கு தாரேன். එක නිමේෂයක් මම ඔබට දෙන්නම්. உங்களோட பிரச்சனையை கர்த்தரிடத்துல சொல்லுங்க. ඔබගේ ප්‍රශ්නය ස්වාමීන් වහන්සේ වෙත කියන්න. சொல்லுங்க இன்று கண்ட எகிப்தியனை කියලා කියන්න අද දුටුවා මිස්රවරයාව. இனி மேலைக்கு நான் காண்பது. මින්මතු මම නොදකිමි. இனி மேலைக்கு நான் காண்பது. මින්මතු මම නොදකින්නෙමි. உங்களோட பிரச்சனையை சொல்லி ඔබගේ ප්‍රශ්නය කියලා சிந்தித்து போட்டு ඒක සිතලා சொல்லுங்க இன்றைக்கு கண்ட எகிப்தியனை ඔබ කියන අද දුටුවා මිස්රවරයාව. நான் இனிமேலே காண்பது මින්මතු මම නොදකින්නෙමි.